ආයුබෝවන් ලච් ප්‍රයිම් ටයිම් නිවුස් සමගින් මම මොහාන්ක හටපිටිය මම මනිෂා කාවින්දේ ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල අතුරුතන්න උපුත්කලින් සඳහා සාධාරණයේ ඉටු කරන්නේ නගර කිහිපයක හර්තල් ශ්‍රී ලංකාවට GSP+ බදු සහන ලබා දීමට එරෙහිව යුරෝපා පාර්ලිමේන්තු යෝජනාව පිළිබඳ ඡන්ද විමසීම අද युद्ध समय अतरदंडली सदा साधारण इटुगर इला उतर पलातपुर अदतने हरताल व्यापार අප වාර්තාකරු සඳහන් කළේ අතුරුදන් වූවන්ගේ ඥාතීන් පිරිසක් වවුනියාව නගරයේ දින 64ක් පුරා පවත්වන සත්‍යග්‍රහයට සහාය පළ කරමින් මෙම හර්තාල් ව්‍යාපාරයේ ක්‍රියාත්මක කර තිබෙන බවයි. යාපනය බුලතිව් මන්නාරම කිරින ට්‍රියන් ප්‍රදේශයන් කේන්ද්‍ර කරගෙනමින් මෙම හර්තාල් ව්‍යාපාරයේ පැවැත්වෙන බව අප වාර්තාකරු සඳහන් කළා. මේ හේතුවෙන් උතුරු පළාතේ ප්‍රධාන නගරවල කඩසාප්පු වසදම ඇති අතර පොදු ප්‍රවාහන සේවා කටයුතුද අඩාල වී තිබෙනවා. हरताल संबंध पिरिसाक ए नवे मार्गे वौनियाव उरलुस्कनुवा असल विरोधतावक निरुतवीम हेतुवेन ए नवे मार्गे रथवाहन धावनेटद बाधा मतुव तिबेनवा श्रीलंका जीएसपी प्लस बदसहने लबादीमटे यूरोपा पार्लिमेंटोटे दिरिपत्तु योजनाओ पिलिमंदप चंद विमसीम अद पवत्तुनबा चंद विमसीमेती जीएसपी सहने मिरटट लबागत हेकी बव ब्रसेल्स नुवर सिट न्यूज फस्क वेत अदहस दक्वमिन विदेश कटियुतु नियोज्य मात्य आचार्य हर्षद सिल्वा महता संधान कला यूरोपा पार्लिमेंट श्रीलंका राज्य आयतन बलिन लबातिन वर्गीकरणे नोकल कसल बार नोगन्ना लेस पलात सभा पलात्पाल अमात्य फैसल मुस्तफा महता निलधारींट उपदेश लबा दी तिबेनवा ए अद पेरवरुपे महव प्रादेशिक लेखाम कार्यालय पेवती उत्सवेकदी महव सह पोल्पितिगम प्रादेशिक लेखाम कार्यालय बल इदिरी संवर्धन कटयुतु पिलिबंदव मेमसा कच्चाव पेवत्तुना එහිදී නිලධාරීන් ප්‍රකාශ කර තිබුණේ රාජ්‍ය ආයතන කසල නිසි පරිදි වර්ගීකරණය කර ලබා නොදෙන බවයි. එවැනි රාජ්‍ය ආයතනවල කසල බාර නොගැනීමේදී යම් ගැටලුවක් මතුවොත් නීතිමය පියවර ගන්නා ලෙසද අමාත්‍ය ෆයිසර් මුස්තාපා මහතා උපදෙස් ලබා දී තිබෙනවා. පොළොන්නරුව කොළඹ ප්‍රධාන මාර්ගයේ සිදු වූ රියනතුරකින් 54 හැවිරිදි කාන්තාවක් මිය ගොස් තිබෙනවා. පොළොන්නරුව කොළඹ ප්‍රධාන මාර්ගයේ ගිරිතලේ විසකණු ආසන්නයේදී මෙම අනතුර සිදු වුණා. මාර්ගයේ ගමන් ගත් පාපැදියක් සහ වෑන් රථයක් එකිනෙක ගැටි මෙම අනතුර සිදු වුණා. අනතුරින් මියගොස් ඇත්තේ පාපැදිය ගමන් ගත් 54 හැවිරිදි කාන්තාවයි. සිද්ධියෙන් තුවාල ලැබුවාගේ සැමියා පොළොන්නරුව මහරෝහලේ ප්‍රතිකාර ලබනවා. සිද්ධිය සම්බන්ධයෙන් වෑන් රථයේ රියදුරු අත්අඩංගුවටගෙන ඇති අතර ඔහු අද හිඟුරක්ගොඩ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. මෙතර ඊයේ පසරුවේ මින්නේරිය හිඟුරක්ගොඩ ප්‍රධාන මාර්ගයේ ලංකාරාම විහාරස්ථානයේ ආසන්නයේ සිදු රියනතුරකින් 34 හැවිරිදි එක්දරු පියෙකු මියගොස් තිබෙනවා. ත්‍රිරෝද රථයක් සහ කැබ් රථයක් එකිනෙක ගැටී මෙම අනතුර සිදු වුණා. අනතුරින් බරපතල තුවාල ලැබූ ත්‍රිරෝද රථ රේදුරු පොළොන්නරුව මහරෝහලට තුලත් කිරීමෙන් අනතුරුව මහනුවර මහරෝහලට මාරු කර යවා ඇති අතර අද අලුයම ඔහු මියගොස් තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් පරීක්ෂණ ක්‍රියාත්මකයි.
श्रीलंका वृत्तीय वेदी हमवाक कोलंब ऑस्ट्रेलियानु महाकमसारिस कार्यालय दिए पेवत्तुना ए ऑस्ट्रेलियानु महाकमसारिस ब्रेस हडसन महतागे प्रधानत्वे මෙවස්ථාවට ඔස්ට්‍රේලියාවේ අධ්‍යාපනය ලද මෙරට වෘත්තීය වේදීන් එක්ව සිටියා. මෙහිදී ශ්‍රී ලංකා සංචාරක ව්‍යාපාරයේ හෙළනැන්වීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව ඔස්ට්‍රේලියානු සංචාරක කටයුතු පිළිබඳ නියෝජ්‍ය ප්‍රධානී ඇන්ඩ්‍රූ පෑලී මහතා අදහස් දැක්වුවා. මෙවස්ථාවට එක් වූ නිල් තල්මසුන් පිළිබඳ විශේෂඥවරිය වන ආශා දිවෝස් අවධානයට යොමු කළේ ශ්‍රී ලංකාවේ නිල් තල්මසුන් සහ එය ආශ්‍රිත සංචාරක ව්‍යාපාරයේ නැන්වීම පිළිබඳවයි. අදත් දිවයිනේ ප්‍රදේශ රැසක වියලි කාලගුණ තත්ත්වයක් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන බා මේ අද දිනේ කාලගුණයේ පිළිබඳව අදහස් පළ කළ කාර්යයේ නියුතු කාලගුණ විද්‍යාඥ බුද්ධික බඳුරත්න මහතා දිවයිනේ උතුරු අර්ධය හරහා විටිනේට හමන පැයට කිලෝමීටර 40ක් පමණ දක්වා වන තරමක් තද සුළං අපේක්ෂා කරන්න පුළුවන් අද දිනේදී දිවයිනේ බොහෝ ප්‍රදේශවල ප්‍රධාන වශයෙන් වැසි රහිත කාලගුණ තත්ත්වයක් පවතින්නේ කෙසේවිතත් බස්නාහිර සබරගමු සහ දකුණු පළාත්වල ස්ථාන ස්වල්පයක සවස දෙකෙන් පසුව වැසි හෝ ගිගුරු සහිත වැසි ඇතිවීමේ හැකියාව පවතිනවා ඒ වගේම කොළඹ සිට ගාල්ලහරහා මාතර දක්වා වෙළඹඩ ප්‍රදේශවල උදෑසන කාලයේදීත් වැසි ස්වල්පයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් බේරුවන සුපර්සන් කණ්ඩායම FA කුසලාන පාපන්දු රංගවලියේ අර්ථ අවසන් පූර්ව වටේට සුදුසුකම් ලබා ගත්තා. FA කුසලාන පාපන්දු තරගාවලියේ 16 දෙනාගේ වටේ තරගයක් සුපර්සන් සහ යාපනය සාන්ත මේරි කණ්ඩායම අතර කලුතර වර්නන් ප්‍රනාන්දු ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. මෙම තරගයේ ගෝල 1ට 0ක් ලෙස ජයගත්තේ සුපර්සන් කණ්ඩායමයි. ප්‍රතිවාදී යාපනයේ සාන්ත මේරි කණ්ඩායමට මෙම තරගයේදී ගෝල රැස් කිරීමට හැකි වූයේ නැහැ. යනුව තරගයේ අවසන් වූයේ ගෝල 1ට 0ක් ලෙස සුපර්සන් කණ්ඩායමට තරගයේ ජය හිමි කර දෙමින්.